මේ තමයි ලෝකයේ ශක්තිමත්ම මැලියම්. මෙම මැලියම් වල ශක්තිය පරීක්ෂා කිරීම සඳහා කණ්ඩායමක් අත්හදා බැලීමක් සිදු කළා. ඔවුන් මෙම මැලියම් භාවිතා කරලා ලෝහ සිලින්ඩර් දෙකක් එකට අලවලා ඒවායෙහි එක් කෙළවරක් දොඹකරයකට සවි කරලා දොඹකරය මාර්ගයෙන් ටොන් 17ක් පමණ බර රථයක් ඔසවා කිසිදු ගැටලුවක් නොමැතිව පැයක් ස්ථාවරව එල්ලා තැබුවා. තවත් වරක එය දුම්රිය එන්ජිමක සහ මැදිරිය එකට අලවමින් පැය දෙකක් මැදිරිය ධාවනය වීම නිරීක්ෂණය කරා. ඒ විතරක් නෙවෙයි, ඔවුන් බිම මත මැලියම් යොදලා එහි ඇවිදීමට උත්සාහ කළා. නමුත් ඔවුන්ට එහි වැඩි වෙලා පියවර තබාගෙන ඉන්න පුළුවන් වුණේ නැහැ. එන්න එන්නම ඇලෙන ගතිය වැඩි වෙනකොට ඔවුන් එයින් අයින් වුණා. මෙම මැලියම් වල ප්‍රධාන අංගය වන්නේ සාමාන්‍ය මැලියම් වලට වඩා දස ගුණයක් ශක්තිමත් මැලියම් ගුණ, තාප ප්‍රතිරෝධය සහ රසායනික ප්‍රතිරෝධයක් සහිත ඊපොක්සි රෙසින් අන්තර්ගත වීමයි. එය බොහෝ කර්මාන්තවල සහ යෙදුම් වල භාවිතා වන කෘත්‍රිම බහු අවයවයක්. ඉතින් මිත්‍රවරුනි, ඔබ සතුව මේ ගම් වර්ගය තිබේ නම් ඔබ එයින් කුමක් කරන්නේද?.